Можливо. পারলাম না। කොළිද ඉවරයි. කොළිද ඉවරයි. පොඩි වී කොළිද යන්නේ කොහොමද? උඹ වැටෙන්න ඕනේ නෑ සමික. අනේ නෑ යමන්කෝ. ඊ ඕක. එතනින් යන්න එපා. එතනින් යන්න බෑ හරියන්නේ. මැරෙනවා බං ඒ කළු ඒක නෑ ඔය යනවා උඹ යනවා බං. ඔව් මේවා නෑ. ඒක වීඩියෝ කරලා. ඔව් බං අවුල නෑ මං වැට්ටා. ඒ තද්ද. උඹ මේ වීඩියෝ එකක් කරනවා කියලා කන්න නිකන් යමන්. හෙලෝ ගයිස්, අපි මේක අපි ගමන ඉන්නේ. අප්පා මන්දි එන්න යා අර ඉන්න. මේවා ගියේ බං අපි. කිලෝමීටර් 2ක් විතර නැග්ගා. අප්පා. දැන් උඩ ගහන. මට මතක නෑ. දැන් මෙහෙ යන්න බෑ ඇත්තටම ගියොත් ලෙස්සනවා. අපි දැන් මේ ඉන්නේ නායකයේ තැනක කන්ද මුදුනම ඇවිත් ඉන්නේ. 2022 මේක නායකින් තියෙනවා. ඔයාලට මේ ඔහොම තමයි මේ ඉන්නේ. Oh my God. පාරෙන් යන්න. ඈ? අප්පා. ඉතින් යන්න බෑ නේ. බඩ ගන්න. අපි දැන් මේ යන්නේ නාය ගිය තැනටත් උඩින් තියෙන ලොකු ගලක නගින්න මෙහෙ නාය මේ රතු නිවේදන දාලා තියෙන්නේ. ඒත් අපි යනවා. කොහෙන්ද යන්නේ? මෙහෙන් තියෙනවා. මෙතන ඉන්නේ ඔය කැඳ කොළ එල්ල මේ මෙතන මගට තියෙන්නේ. මීට කලින් මේකට දෙපාරක් විතර ආවා. ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතන තියෙනවා ගල. මෙන්න සමීප. ඔන්න. දැන් අපි ගල නගිමු නේ. හරි දැන් නගිමු නේ. අන්න දැන් තේරෙනවා ඇති ගියා. ඔන්න. ඔයාලට පේනවා ඇති මේක විතර බල්ලෝ බුරන සද්ද ඇහෙනවා. ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතන බල්ලෝ බුරනවා අපිට. අර බානු කරේ මල්ලි බල්ලෝ බං. අපි ගල් ළඟටම ඇවිත් ඉන්නේ. අර බල්ලෝ හින්දා යන්න බෑ. අපි ගහලා බලමු. වටෙන් යන්න බල්ලෝ ඉන්න හින්දා වටෙන් යන්න නැතුව මේ ගහ දිගේ නගින්න හදන්නේ. අම්බී බං මේකට නැංගොත් මට පේන්නේ එහාටත් නගින්න බෑ වගේ. ඉතින් මේ පැත්තෙන් නගින්න බෑ මේ අපි වෙන පැත්තක් තියෙනවා එතන බලන්න යනවා. ඔව්. පේනවා ඉතින් මෙහෙ නා ගිහින් තියෙනවා මේ 2022 මම ෆොටෝ එකක් දාන්නම්. අම්මට හිතෙනවා මේ දැන් නම් සුපිරියක් තමා. මෙතන තමයි මම අතන හිටියේ. ඔව්. අල් වෙනවා. මේ තමයි මෙතන නැග්ගා බං. අපි දැන් මෙතන නගින්න යන්නේ මං. A few moments later. හරි දැන් මයි යාළුවෝ දෙන්නයි තව ගලට නැගලා ඉන්නේ. වෙනවාද? ඔයාලට පේනවා ඉතින්. ආ, ඔතන එකට මේ යන්න බෑ. ඔයාලට පේනවා ඉතින් බඩ ගාගෙන යන්නේ. යන්න අමාරුයි. ඔය පේනවනේ. ගොඩක්ම අමාරුයි. යාළුවනේ මමත් මේ පැත්තට ආවා. පැන්නා. ඔයාලට පේනවා ඉතින් මේ චුට්ටි තැනින් ඉතින් තමයි අපි ආවේ. දැන් ඔය උඩ නගිනවා අපි මයි සාමික මීට කලින් ආවා. එතකොට අපි මෙතනින් තමයි නැග්ගේ. මෙතනින්ද? ඔයාලා ඔව්. ඊට පස්සේ ඔය ලොකු හල් තියෙනවා. අපි කලින් නැග්ගේ මේ මෙහෙන් වටෙන් ඇවිත්. ඒත් මෙතන ඊට ලේසි වගේ පේනවා අපිට. නගිනවා තමයි. අපි දැන් ගල උඩටම නැග්ගා. ඔයාලට පේනවද? යන්නේ යන්නේ. ඒ ඉතුරු ගලටත් යන්න යන්නේ. ඒ කියන්නේ ඉතුරු ගල කියන්නේ මේකෙම කෑල්ලක්. මෙතෙන්ට යන්න හදන්නේ. දැන් අපි යන්න හදන්නේ. මේ වරෙන් යන්න ඕනේ. මං නම් සෙරෙප්පු දෙක ගැලෙව්වා ඇත්තටම කිව්වොත්. වර අර. මෙහෙ පොඩි ළමයි කෑ ගහනවා එනවා. ඔයාලට පේනවා ඇති. දුර අපිට ටවර් එකකුත් පේනවා මෙන්න මෙතන. ඔයාලට මං පෙන්නන්නම් අර බල්ල පිරපු ගෙදර ඔයාලට පේනවා ඇති. එන පල්ලමක් තියෙන්නේ. ඔයාලට පේනවා ඇති අර බල්ල පිරපු ගෙදර. ඔව් ආයේ බල්ල බුරාන එනවා. ඔයාලට පේනවා ඇති බල්ලෙක්. අපි වෙන තැනක් ගියේ මෙහෙන්. ඒකෙන් නගින්න බෑ බල්ලෝ ඉන්න හින්දා අපි වෙන තැනක් හොයාගත්තා. දැන් අපි ඊළඟ ගලට යමු. මේ වල් බෝවක් වගේ පේනවා අපිට. දැන් අපි කැලේ කඩාන යනවා. යාළුවා නම් ගියා. ඔයාලට පේනවා ඇති ගල් ගහ තියෙන්නේ. හිමීට අඩි තියලා යන්න ඕනේ. මට මේ ෆෝන් එක තියන් යන්න අමාරුයි. හරි අපි මෙහා ගලට ආවා. ඔයාලට පේනවා ඇති. මගේ යාළුවෙකුත් තමයි ඉන්නවා. හරි ඊළඟට තියෙන්නේ මේ ගල නගින්න. ඒකයි. ඒ ගලට එනවා අපි නගිමු. අර බල්ල බුරනවා ඉවරයක්ම නෑ. අපි දැන් ගල නැග්ගා පොඩි ළමයි කෑ ගහනවා එනවා නේ. ඒ කියන්නේ අපි මේ ඉන්නේ කන්දක් මුදුනේ. ඔයාලට මම මැප් එකේ දාන්නම්. හරි යාළුවනේ. අපි අන්තිමේට අපේ තැනට ආවා. ඔයාලට මේ පේනවා මේ උයාන කාලා තියෙනවා වගේ. මෙතන මේ දර තියෙනවා. පිච්චිච්ච දර. ඒ ඔයාලට පේනවා ඇති. රතු පාට වහල ගහපු ගෙයක් බේ මෙතන තියෙනවා. එන් ඉතින් තමයි අපි නැග්ගේ උඩට. හරි දැන් අපි තැනට ඇවිත් ඉන්නේ. ඔයාලට පේනවා ඇති මේ කොච්චර පහතද කියලා. පුටා. ඔය පේනවා ඇති. හරි දැන් අපි තැනට ඇවිත් ඉන්නේ. හරි ඉතින් බලලා යන්න තියෙන්නේ. ඔයාලට පේන හද්දේ. මේක මේ ගලක් උඩ ගලක් තියලා වගේ ඔයාලට පේනවා ඇති. ගල් පොත්තක් තියලා තියෙන්නේ මේ ගල් දෙකෙන්. මේ ගල් දෙකෙන් තමයි තියලා තියෙන්නේ. අපේ යාළුවෝ සිටින්නට බලනවා. කකුල් ලිවුණා බං ළඟට ගියා කොහොමද? හරි දැන්. දැන් අපි ඇවිත් ඉන්නේ තැනට. ඔයාලට පේනවා ඇති මේ පහත තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. ගොඩක් උඩක ඉන්නේ අපි. හරි දැන් අපි බහිනවා නම් අපි ගල උඩ වෙලා ගොඩක් හිටියා. ඉස්සෙල්ලා යාළුවාට බහින්න දෙනවා. ඔය යනවා. ඔයාලට පේනවා ඇති කොච්චර අමාරුද කියලා බහින්න. ආයෙත් අර බල්ලෝ හැත්ත පුරන්න පටන් අරන්. ඒ. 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 ආ අප්පා ඉතින් බලන්න මැරෙනවා. සෙරප්පු දෙකෝ. මං දෙක පාත දාලා ආවේ. අර බල්ලෝ උරනවා. ඔයාලට පේනවද මෙතන මේ හෙලා තියෙන්නේ. හරි ඉස්සෙල්ලා මං හිතලා ගිය ගමන් කකුල් දිවුලනවා මේක මේ එන්න බෑ. ඒ දැන් වගේ එන්න තියෙන්නේ. හරි කමක් නෑ. අපි මේ යන ගමන් ඉන්නේ. හරි අපි ආයෙ අර ගලෙන් මේ ගලට පැනගත්තා. දැන් ඉතින් ආයෙ අපි අන් අතෙන්ට යන්න ඕනේ. අපි මෙතන හිටියේ. හරි. දැන් ඉතින් අපි යන් ආයෙ. ඉස්සරහින් යන එක්කෙනාට මේ අහුරුයි. මට නෑ නෑ කම්මන අපිට අපි ගමු. අපි දැන් ආයෙත් ගල දිගේ යන්න හදන්නේ. ඔක්කොම ගියා. චෝල් පේනවා කොටි වගේ බඩ ගාගෙන යන්න තියෙන්නේ. මේ දෙයියන් කඳ ගෑන්නේ. ඉන්නවා අල්ලගෙන. අන්න. නෑ නෑ හරි මෙතන වල වෙන නැන්ද කෙනෙක් යනවා. මේ ළඟයි නේද? ඔයාලට පේනවා අපි නැග්ග දුර. මේ දැන් ඉතින් යන්න එන්න එතන. මෙහෙ ළඟයි නේ නැන්දේ. හරි මේ ගල මේ මෙතන තියෙන්නේ. හේතු වෙලා වගේ තියෙන මේ කෑලි අන මොන මේ ඌට පේනවා ලොකු ගලක්. ලොකු ඕපන් ඒරියා එකක් තියෙනවා මේ හරි. පේනවනේ. අපි ගන්නත් ඉන්නේ. ඔයාලට පේනවද මේ මෙතන තියෙනවා මේ ගලකට හේතු වෙලා වගේ තියෙන්නේ. ගන්න බෑ ආයේ නේ අඳුරු. හ්ම්. ගන්න ඉතුරු කෑල්ලක්වත් තියෙද්ද. ආයේ ගල කඩන්නේ. ඔයාලට පේනවද මේ ගල හේතු වෙලා තියෙන මේ ගල් දෙකට. ගලක් උඩ ගලක්. බිම් මට හිතෙනවා මේ අර ගෙදර කවුරු හරි ඇති කියලා. ඔයාලට පේනවද? උඹේ දත නෑ. ආ හරි. අර ජතේ තමයි අපි ආවා. දැන් ඉතින් අපි යන්න තියෙන්නේ. අපි ගෙන යන්න. ඔයාලට පේනවද අපි ආයෙත් දෙන්න මෙතෙන්ට යනවා. අපි ආපු තැනට. අපි දැන් අපි ආපු ගමන යන්නයි තියෙන්නේ. එහෙනම් මෙතන ඉඳන් බැලුවොත් මේ ලොකුම ලොකු ඒරියා එකක් තියෙන්නේ. අතන කුකුල් ගෙයක් ගහන්න ඔයාලට පේනවා ඇති. අපි මේ මෙතන ඉඳන් ආවේ. ඔහොම ආවා. මම මෙතන නැග දැන් ඉතින් යාළුවෝ බහිනවා. මත් බහිනවා. හරි ඉතින් දැන් මම ඔයාලට පේනවා ඇති ලොකු ඒරියා එකක් පේනවා. මෙන්න මෙතන ඔයාලට පේනවද දන්නේ මෙතන පොඩි ගලක් තියෙනවා. ඒක කියන්නේ. ඒක පේනවනේ මේ මොන හරි කාලා තමයි දැන් ඉන්නේ. යන්න බෑ උන්ට. කමක් නෑ යනවා. ඔයාලට මං පෙන්නන අර පාත් තියෙන කුකුල් ගේ. අපි දැන් යන ගමන් ඉන්නේ පාතර. අතු කඩන් වෙන්න. ඉස්සර මෙහි අක්කර ගානක් නම් පිස්සු. අනේ වැටිලා මෙහි යන්න බෑ. ඔයාලට පේනවනේ මේ වැහැලා වැහැලා අවුල වෙලා හොඳ පහ තියෙන්නේ මේ. ඒකේ ලැස්සනවා. හරි යාළුවා නෑ යනවා. මේ අක්කර ගානක නාය ගිය එකක් තියෙනවා මං ඔයාලට නාය. ගිය ෆොටෝ එකක් දාන්නම්. මේ ගස් ගල් කඩාන යනවා. අම්මා. හරි ඉතින් ඔහොම ආවේ. ඔබ පේන්නේ වැටෙනවා. ඉස්සෙල්ලා මමත් වැටෙනවා. ඔයාලට දැන් පෙන්නන්න කියන්නේ මේ කලිසම ඉවරයි. හරි අවුලක් නෑ ගල් යනවා. එහෙම තමයි. දැන් ඉතින් අපි ආපු තැනටම යනවා. ඔයාලා පේනවා ඇති. වැටෙනවා. හරි ගෙවල් වල තාමත් කට්ටිය ඉන්නවා. එයා වැටෙනවලු. මේකේ නාය යන්න හේතුව තමයි ඔයාලට පේනවා ඇති. මේක කන්ද තිබිලා තියෙන ගල් පොත්තක. මේ ගල් පොත්ත තමයි මං ඉස්සෙල්ලා ලෙස්සුවේ. අපි ඉතින් අතනින් පටන් ගත්තා ගමන. අතෙන් අවසන් කරන්න යන්න ඕනේ. දැන් ඉතින් ඔයාලට පේනවා ඇති. අපි යන්න කලින් මහන්සියට වතුර බොන්න මෙතන උල්පතක් හැදුවා. හරි නෑ බං. ඒක හරි නෑ මිෂන් ෆේල්. ඒත් අපිට අර බටෙන් බීව හැකි වතුර. අපි දැන් මෙතන ඉඳන් ඕන්න අර හරියට විතර නැග්ගා ඔහොම ගොඩක් ලොකු කන්දක්.